Haha, Lakai Sikai Sooriya Sirasai. ඔයා දන්නවද? වෙඩින් සහ වෙල්ඩින් වල තියෙන වෙනස. ලොකු සමානකමකුත් තියෙනවා. ඒකත් එක්ක මේ පොඩි සමානකම එහෙම වෙච්ච ගමන් ලොකු වෙනසකුත් තියෙනවා. වෙඩින් සහ වෙල්ඩින් අතර. කිව්වම නෑ අරකදී පාසනෝ. ඕ. දැන් මෙහෙමනේ. මේක දෙකම එහෙම පෑසිල්ලක් නේ තියෙන්නේ ඇත්තටම. ඒකට සමාන. ඔව්. නෑ ඒක තමයි සමානත්වය. ඒ දෙකේම සිද්ධ වෙන්නේ පෑසිල්ල. හරිද? එකතු වීමක් තමයි සිද්ධ වෙන්නේ. ඔගේ පොඩි වෙනසකට තියෙන්නේ මේක. දැන් වෙල්ඩින් වලදී ගිනි පුපුරු පිට වෙලා පෑසෙනවා. වෙඩින් වලදී පෑසිලා ගිනි පුපුරු පිට වෙනවා. ඔන්න ඕක තමයි වෙනස. හරි. ළඟින් යනවා හැබැයි. ළඟින් යනවා. කොහොමද ගිනි තියෙනවා ගින්දර තියෙනවා. මර ගින්දර විසිරෙනවා. Haha, Lakai Sikai Sooriya Sirasai.